ඔයාට ඕනිද ඉංග්‍රීසි හරියට හොඳට ඉගෙන ගන්න. ඒ වගේම ඔයාට ඕනිද කට්ටියක් ඉස්සරහා ප්‍රසන්ටේෂන් එකක් කරද්දි කිසිම පැකිලීමක් නැතුව හොඳට සූදානම් වෙලා ගිහිල්ලා කට්ටියට තමන්ගේ පර්සනැලිටි එක සුපිරියට කැපිලා පේන විදිහට ප්‍රසන්ටේෂන් එකක් කරන්න ඉගෙන ගන්න. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මගේ ස්පොන්සර් කෙනෙක්ගේ චූටි මෙසේජ් එකක් බලලා යමු. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්, ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19ට වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ කී එකක් පර්චේස් කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක ඇක්ටිව් කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක ඇක්ටිව් කරගන්න. ඉතින් මගේ channel එකෙන් මම ඕගොල්ලොත් එක්ක සෑහෙන කාලයක් කතා කරලා තිනවා මේ ඉගෙන ගන්න එකේ වටිනාකම ගැන. ඉතින් එතෙන්දි මම ඉස්කෝලේදී ඉගෙන ගන්න ඕනි කොහොමද, O level A levels කරන්න ඕනි කොහොමද, කැම්පස් එකේදී ඉගෙන ගන්න කොහොමද, ඊට පස්සේ ඔයා රැකියාවකට යනවා නම් ඒවට ලෑස්ති වෙන්නේ කොහොමද වගේ අධ්‍යාපනයට සම්බන්ධ ගොඩක් දේවල් මගේ channel එකේ කතා කරලා තියෙනවා. ඉතින් මේ දේවල් කතා කරද්දී ඕගොල්ලෝ නිතරම මගෙන් අහන ප්‍රශ්නයක් තමයි අයියා අපි ඉංග්‍රීසි වලට මොකද කරන්නේ? මගේ ඉංග්‍රීසි දැනුම එච්චර හරියට නැහැ. එහෙම නැත්නම් මට ලොකුවට ඉංග්‍රීසි බෑනේ කියලා. ඉතින් ඒකට ප්‍රධාන හේතුවක් තමයි ලංකාවේ ඉස්කෝලවල ඉගෙන ගනිද්දී ඕගොල්ලෝ ලොකුවට ඉංග්‍රීසි වලට ફોකස් කරන්නේ නැහැ. පළවෙනි කාරණාව. අනිත් එක තමයි උසස් පෙළ කරද්දී ඔයා අනිවාර්යයෙන්ම ફોකස් කරන්නේ ප්‍රධාන විෂයන් තුනට විතරයි. මොකද ජෙනරල් ඉංග්‍රීසි කියලා සබ්ජෙක්ට් එකක් තිබුණට ඒක ඔයාගේ ඉසඩ් ස්කෝර් එකට බලපාන්නේ නැහැ. ඔයාට කැම්පස් යනවා ඉංග්‍රීසි පාස් වුණත් ෆේල් වුණත් ඔයාට යන්න පුළුවන්. ඒකින්ද මම දැකලා තියෙන ලොකුම දෙයක් තමයි විශ්වවිද්‍යාල වලට එන්න කලින් ළමයි විෂයන් තුන විතරයි ඉගෙන ගන්නේ. කැම්පස් එකට ආවට පස්සේ ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් නේ වගේ හැඟීමකින් ඉන්නේ. ඉතින් එහෙම ඉගෙන ගන්න පුළුවන් තමයි. හැබැයි කැම්පස් එකේදීත් ඉංග්‍රීසියෙන් උපාධි පාඨමාලාවල උගන්වද්දී ෆස්ට් ඉයර් එකේදී සමහර වෙලාවට ළමයින්ට මේ විෂය ඉගෙන ගන්න පුළුවන් වුණාට ඉංග්‍රීසි බැරි හින්දා Taman කැමති උපාධි පාඨමාලාවට තේරෙන්න බෑ. ඒ කියන්නේ උපාධියට ඔයා ෆස්ට් ඉයර් එකේ ගත්තට පස්සේ සෙකන්ඩ් ඉයර් එකේදී ඔයා එක එක ඒරියාස් වලට බෙදනවනේ. උදාහරණයක් විදිහට ඔයා ඉංජිනේරින් ගියොත් එහෙම ඔයා කෙමිකල්ද කරන්නේ, එහෙම නැත්නම් මෙකැනිකල්ද, ඉලෙක්ට්‍රිකල්ද, ඉලෙක්ට්‍රොනික්ද කියලා බෙදන්නේ ඔයා පළවෙනි අවුරුද්ද ගන්න ලකුණු වලින්. ඉතින් එතකොට ලංකාවේ පළවෙනියා වෙලා කැම්පස් එක ඇතුළට ආවට පස්සේ ඔයාට ඉංග්‍රීසි දැනුම එච්චර හොඳට නැත්නම් පළවෙනි අවුරුද්දේදීත් ඔයාට විභාග ලියන්න වෙන්නේ ඉංග්‍රීසියෙන්. ඉතින් ඒකින්ද මේ ඉංග්‍රීසි දැනුම හදාගන්න එක ගොඩක් වටිනවා. උසස් පෙළ ගන්න ළමයින්ට විතරක් නෙමෙයි ලංකාවේ ඉන්න හැමෝටම ඉංග්‍රීසි දැනුම ඕන වෙනවා. මොකද ඔයා ජොබ් එකක් කරන්න ගියත් මොන දේ කරන්න ගියත් ඉංග්‍රීසි නැතුවම බැරි හින්දා. ඉතින් ඒ විතරක් නෙමෙයි කැම්පස් එකක් ඇතුළට ආවට පස්සේ ෆස්ට් ඉයර් එකේ ඉඳලා ෆයිනල් ඉයර් එක වෙනකම්ම ඔයාට ඔයා ලියන විභාගයට අමතරව ඔයාට අසයින්මන්ට්ස්, ඇසෙස්මන්ට් වගේ දේවල් හම්බ වෙනවා. ඒවැ ෆයිනල් විභාගයට ලකුණු එකතු වෙනවා. උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් යම්කිසි විෂයක් ගත්තොත් එක සෙමිස්ටර් එක කරන කැම්පස් එකක් ඇතුලේ ඔයා ලියන පේපර් එකට ගොඩක් වෙලාවට ලකුණු හම්බෙන්නේ 60ක් විතර. ඒ කියන්නේ 100ක් දෙනවා නම් ලකුණු 100න් 60ක් විතර තමයි අර ලියන පේපර් එකට දෙන ලකුණු සම්පූර්ණයෙන්ම හම්බෙන්නේ. ඊටු 140ක් වගේම හම්බ වෙන්නේ ගොඩක් විෂයන් වල. මම මේ කියන්නේ මේක වෙනස් වෙන්න පුළුවන් ඔයාගේ විශ්වවිද්‍යාලයේ පාඨමාලාව අනුව. 140ක් වගේ හම්බ වෙන්නේ ඔයාට ලැබෙන කන්ටිනියුවස් ඇසස්මන්ට් වගේ දේවල් වලින්. ඉතින් මේ ඇසස්මන්ට් ඇතුලේ වරදින්නේ නැතුව තියෙන දෙයක් තමයි ප්‍රසන්ටේෂන් කරනවා කියන එක. එතෙන්දී ඔයා ඉගෙන ගන්න විෂය මොකක්ද කියන එක වැදගත් වෙන්නේ නැහැ. ඔයා ඉගෙන ගන්න උපාධි පාඨමාලාව මොකක්ද කියන එක වැදගත් වෙන්නේ නැහැ. ඔයා මොන දේ කළත් හැම විෂයක් ඇතුළෙම ගොඩක් වෙලාවට ඔයාට ප්‍රසන්ටේෂන් එකක් වයිවා එකක් වගේ අනිවාර්යයෙන්ම සෙට් වෙනවා. ඔයා විශ්වවිද්‍යාලයක ඉගෙන ගන්නවා නම් ඒක රාජ්‍ය වේවා පුද්ගලික වේවා ඕනිම එකක. හැබැයි ඉතින් ඔයාගේ ඉංග්‍රීසි දැනුම දුර්වල නම් ඔයාගේ ප්‍රසන්ටේෂන් ස්කිල්ස් එච්චර හොඳට නැත්තම් ඔයාට මේ ඔයා විෂයට කොච්චර දක්ෂ වුණත් වැඩක් නැහැ. ඔයාට මේ ප්‍රසන්ටේෂන් එක හරියට කරගන්න බැරි වුණොත් ඔයාට පේපර් එකේ ලියලා ලකුණු ගන්නවට වඩා බොහොම ලේසියෙන් ලෙක්චර්ස්ලා සෙට් එකක් ඉස්සරහා ඔයා දන්න දේවල් ප්‍රසන්ට් කරලා බොහොම ලස්සනට කතා බහ කරලා ගන්න පුළුවන් ලකුණු ටික මිස් වෙනවා. ඉතින් එතෙන්දී ඔයාට උඩ ග්‍රේඩ් එකකට, ඒ කියන්නේ A එකක් B එකක් ගන්න තියෙන එක තමයි chance එක අඩු වෙලා යන්නේ. ඔයාට හරියට ප්‍රසන්ටේෂන් ස්කිල් නැත්නම් ඔයා විෂයට කොච්චර දක්ෂ වුණත් වැඩක් නැහැ. ඔයාගේ ප්‍රසන්ටේෂන් ස්කිල්ස් දුර්වල නම්.
ඒ විතරක් නෙමෙයි ඔයාට කැම්පස් එකක් ඇතුළට ආවට පස්සේ ප්‍රසන්ටේෂන් කරන්නේ කොහොමද කියලා හරියටම ඉගෙන ගන්න මෙතඩ් එකක් නැහැ. කියන්නේ එහෙම ඉංග්‍රීසි වගේ සබ්ජෙක්ට් මොඩියුල්ස් ඇතුලේ පොඩ්ඩක් උගන්වනවා තමයි ප්‍රසන්ටේෂන් එකක් කරන්නේ කොහොමද කියලා. හැබැයි ඒක හරියටම පිළිවෙලකට ප්‍රසන්ටේෂන් වෙනුවෙන්ම වෙන් වෙච්ච මොඩියුල් එකක් මම කැම්පස් වල දැකලා නැහැ. කියන්නේ කමියුනිකේෂන් වලට අදාළව උපාධි පාඨමාලාවට තිබ්බට අපි සාමාන්‍ය උපාධි පාඨමාලා වලට යද්දි උදාහරණයක් විදිහට ඉංජිනේරින් ටෙක්නොලොජි එහෙම නැත්නම් ඉංජිනේරින් එහෙම නැත්නම් වෙනත් සයන්ස් උපාධි එහෙම නැත්නම් කලා උපාධි හරි මොනවා හරි කොමර්ස් මැනේජ්මන්ට් මේ ඕනිම උපාධියක් ඇතුලේ කැම්පස් එකක් ඇතුලේ ප්‍රසන්ටේෂන් එකක් කරන්නේ කොහොමද කියලා උගන්වන සබ්ජෙක්ට් එකක් ගොඩක් වෙලාවට නැහැ. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයා ජොබ් එකක් කරන්න ගියාට පස්සේ මේ ජොබ් එකකදී ඔයාට සීනියර් මැනේජ්මන්ට් එකට සමහරලාවට ඔයාගේ ප්‍රොජෙක්ට් එකක් ප්‍රොපෝස් කරලා පෙන්වන්න ඉඩකඩ තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාට ක්ලයන්ට් කෙනෙක්ට ඔයා අපි හදන්නේ මෙන්න මේ වගේ දෙයක් මෙන්න මේක තමයි ඔයාට අන්තිමට හම්බ වෙන්නේ කියලා ප්‍රසන්ටේෂන් එකක් විදිහට ප්‍රසන්ට් කරලා පෙන්වන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ වෙලාවට ඔයාගේ පර්සනැලිටි එක උපරිමයට තියාගෙන ඒ ක්ලයන්ට් එකට ආකර්ෂණය වෙන විදිහට සීනියර් මැනේජ්මන්ට් එකේ ඉන්නාට හොඳට තේරෙන විදිහට ඒ විතරක් නෙමෙයි ඔයත් එකට වැඩ කරන කෝවර්කර්ස්ලටත් ශාමයා කියලා දෙන එක නියමෙටම පැහැදිලිද කියලා අයිඩියා එකක් යන විදිහට ප්‍රසන්ට් කරන්න ඔයා ඉගෙනගෙන තිබ්බොත් ඒක ඔයාගේ ජීවිතයට ලොකු වටිනාකමක් වෙනවා. ඉතින් ලංකාවේ අපි ගොඩක් වෙලාවට ඉගෙනගත්ත සිස්ටම් එක ඇතුලේ අපි ප්‍රසන්ටේෂන් කරන්න හරියට ඉගෙනගෙන නැති ඉඳ අපේ ප්‍රසන්ටේෂන් ස්කිල් එච්චර හොඳ මට්ටමක නැහැ. ඒ වගේම ප්‍රසන්ටේෂන් එකක් කරද්දී අපි නිකම්ම ප්‍රසන්ටේෂන් එකක් ස්ලයිඩ් එකක් හදලා PowerPoint වලින් ඒක කියෝගෙන යන එක නෙමෙයිනේ ප්‍රසන්ටේෂන් එක කියලා කියන්නේ. එතෙන්දී ඔයාගේ බොඩි ලැන්ග්වේජ් එක වැදගත් වෙනවා. ඔයා වොයිස් කන්ට්‍රෝල් කරන විදිය වැදගත් වෙනවා. ප්‍රසන්ටේෂන් එක හදලා තියෙන විදිය පවා වැදගත් වෙනවා. ඒ කියන්නේ නිකම්ම PowerPoint ස්ලයිඩ් එක දේවල් ටිකක් දාගෙන යන එක විතරක් නෙමෙයි මේ PowerPoint ප්‍රසන්ටේෂන් එකක් හදද්දිත් ඒකේ පාටවල් දාන්නේ කොහොමද ඒ ස්ලයිඩ් එක අනිත් අයට තේරෙන විදියට හදන්නේ කොහොමද නැත්නම් ඔයා කටින් කියන හැමදේම මේ ස්ලයිඩ් එකේ දාන්නේ නැහැ සමහර දේවල් ඔයා ඒ වෙලාවේ කියලා පෙන්වන්න ඕනේ මෙන්න මේ වගේ ප්‍රසන්ටේෂන් එකක් කරද්දි ඔයා ඉගෙන ගන්න ඕනි දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මෙන්න මේ හැමදේම ඔයාට ගෙදර ඉඳන් මොබයිල් ෆෝන් එකෙන් ඉගෙන ගන්න පුළුවන් ක්‍රමයක් දැන් ශ්‍රී ලංකාවේ ඇතුලේ තියෙනවා. ඉතින් දැන් අපි යමු ඒ මොකද්ද කියලා කතා කරන්න. ඉතින් මේ විදිහට මොබයිල් ෆෝන් එකේ ඉගෙන ගනිද්දී ඔයාලට ප්‍රසන්ටේෂන් විතරක් නෙමෙයි ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න, ඔයාගේ O level වලට ඉංග්‍රීසි ඉගෙන ගන්න, ජෙනරල් ඉංග්‍රීසි වලට අදාළව ඉංග්‍රීසි ඉගෙන ගන්න වගේ හැමදේම මේක හරහා කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ ගන්න ඔයාගේ Android මොබයිල් ෆෝන් එක, Android මොබයිල් ෆෝන් එක අරගෙන යන්න Android Play Store එකට. ඉතින් මේ Play Store එකට ගියාට පස්සේ මෙතන search bar එකේ ඔයාලට search කරන්න පුළුවන් කමක් තියෙනවා Mr. English කියලා. ඉතින් එතකොට ඔයාලට app එකක් බලා ගන්න පුළුවන් Golden Talks English Academy එකෙන් පබ්ලිෂ් කරලා තියෙන Mr. English කියන app එක. ඉතින් ඔයාලට තියෙන්නේ බොහොම ලේසියෙන් මෙන්න මෙතන උඩ තියෙන install කියන එක ක්ලික් කරලා ඔයාගේ Android ෆෝන් එකට මේ app එක install කරගන්න එක. ඉතින් මෙගාබයිට් 12ක් විතර තියෙන බොහොම පුංචි app එකක්. හැබැයි පුංචි app එකක් වුණාට වැඩ ගොඩක් කරන්න පුළුවන්, ගොඩක් ඉගෙන ගන්න පුළුවන් app එකක්. right. ඉතින් මගේ ෆෝන් එකට මේ app එක install වෙලා ඉවරයි. ඉතින් මම මෙතනින් open කියන එක ක්ලික් කරනවා. ඉතින් open කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බොහොම ලේසියෙන් වැටෙන්නේ sign in welcome back ඔබේ ජාතික ඇඳුම්පත් අංකය හා පාස්වර්ඩ් එක ඇතුළත් කරලා login වෙන්න කියලා. ඉතින් මෙහෙම වැටෙන්නේ ඔයාට මේ වෙද්දිත් මේක account එකක් තියෙනවා කියලා හිතාගෙන. හැබැයි ඔයා මේ app එකට අලුත් කෙනෙක්නේ. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ පල්ලෙහා තියෙන register කියන එක ක්ලික් කරන්න. ඉතින් මේ register කියන එක ක්ලික් කරාට පස්සේ ඉස්සෙල්ලාම ඔයාට ඔයාගේ first name එක දෙන්න ඕනි. first name එක හරියට දෙන්න. ඊට පස්සේ ඔයාගේ last name එක හරියටම දෙන්න. ඊට පස්සේ ඔයාට next කියන එක ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ NIC නම්බර එක අහනවා. ඉතින් මේ වෙද්දි ඔයාට NIC එකක් තියෙනවා නම් national identity card එකක් තියෙනවා නම් මෙන්න මේ national identity card නම්බර එක දෙන්න. එතෙන්දී උදාහරණයක් විදිහට V අකුර තියෙන identity card එකක් නම් V හරිය අර අගට අකුරක් තියෙන එකක් නම් ඒ අකුරත් එක්කම identity card එක දුන්නට ප්‍රශ්නයක් නැහැ. එතෙන්දී ඔයා මේ V අකුර දෙන්නේ capital ද simple ද කියන එකත් මතක තියාගන්න ඕනේ. මොකද මේක තමයි ඔයාගේ login ID එක වෙන්නේ. උදාහරණයක් විදිහට මම මෙතෙන්ට identity card නම්බර එක දුන්නා කියන්නකෝ. ඉතින් එතෙන්දී මම අගට capital V දාලා මෙන්න මේ identity card නම්බර එක දීපු හින්දා මම මතක තියාගෙන ඉන්න ඕනේ මම capital V දාලා තමයි දුන්නේ කියලා. මොකද ඊළඟ වතාවේ ඔයා මේකට log වෙන්න යද්දි ඔයා මෙතෙන්ට simple V ගැහුවොත් එහෙම ඔයාගේ මෙන්න මේක වැරදි කියලා පෙන්නනවා. ඉතින් එතෙන්දී ඔයා capital V දෙන්න ඕනේ. හැබැයි දැන් ඔයාට ඉලක්කම් 12 කර අංකේ විතරක් තියෙන identity card එකක් නම් තියෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. identity card නම්බර එක දෙන්න පුළුවන්. ඒ වගේම ඔයා ගාව මේ වෙද්දි national identity card එකක් නැත්නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා. ඔයාගේ අම්මගේ තාත්තාගේ හරි ID නම්බර එක මේකට දෙන්න. මොකද මේ ID නම්බර එක ඔයාගේ login ID එක විදිහට තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මේක දීලා next කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ password එකක් අහනවා. ඉතින් මේ password එක ඔයාට මතක තියාගන්න පුළුවන් වෙන විදිහේ strong password එකක් දීලා ඔයාට පුළුවන්කමක්
තියෙනවා. මෙන්න මෙතනින් next කරලා මේ account එක ඇතුලේ register වෙන්න. right මට තියෙන මෙතනින් next කියන එක click කරන්න. ඉතින් එන්න එහෙම click කරාට පස්සේ ආව බොහොම ලේසියෙන් account එක ඇතුලට අරගෙන යනවා. ඉතින් account එක ඇතුලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා පහත වීඩියෝ දැන් ඔබට නොමිලේ නැරඹිය හැකියි කියලා. නොමිලේ ඉගෙන ගන්න පුළුවන් වීඩියෝ සෙට් එකකුත් මේක ඇතුලේ තියෙනවා. ෆෝන් එක නැතුව කරන්න ඕනි O level කරන අයට උපදේශ ඊට පස්සේ O level English රචනාවේ වචන ගන්න. ඒ වගේ ගොඩාක් වීඩියෝස් ටිකක් තියෙනවා. ඔයාලට නොමිලේම ඉගෙන ගන්න පුළුවන්. ඔයාලා රුපියලක්වත් ගෙවන්න ඕනි නෑ. ඉතින් ඊට පස්සේ තමයි මම අර කියපු සෙට් එකට එන්නේ. ඉතින් මේක ඇතුලේ courses 4ක් තියෙනවා ප්‍රධාන වශයෙන්. පළවෙනි එක තමයි presentation skill course එක. ඊට පස්සේ basic English within 40 days කියලා course එකක් තියෙනවා. ඒ වගේම මේ සැරේ සාමාන්‍ය පෙළ ලියන ළමයින්ට O level paper discussion course එකකුත් තියෙනවා. ඒ වගේම විශේෂ seminars වගේ දේවල් තියෙනවා. ඒවටත් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්කමක් තියෙනවා. මේ app එක install කරගත්තාට පස්සේ ඉතින් මෙතනදී මම ප්‍රධාන වශයෙන් focus කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ presentation skill course එකට. ඉතින් වැඩි විස්තර සඳහා කියන එක click කරනවා. ඉතින් ඔයාට සමහර වෙලාවට හිතෙන්න පුළුවන් බුදුම්මෝ course එකක් කිව්වම මේකට 15000ක් 20000ක් ගන්නවා ඇති. ඉතින් එච්චර සල්ලි වියදම් කරන්න විදියක් නැහැ කියලා. හැබැයි මේක බලපු ගමන් ඔයාට තේරෙනවා ඇති මේකට එහෙම මහ ලොකු මුදලක් වියදම් කරන්න ඕනි course එකක් නෙමෙයි. මේක ඇතුලේ තියෙන. ඉතින් මේකට ඔයාට subscribe කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් subscribe කියන එක click කරාට පස්සේ ඔයාට subscribe කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඔයාගාව dialog hutch etisalat. etisalat කියලා කියන්නේ දැන් hutchමනේ. ඒ කියන්නේ dialog hutch Airtel phone එකක් තියෙනවා නම් ඔයාට බොහොම ලේසියෙන් මෙන්න මේ පාඩමකට subscribe කරන්න පුළුවන්කමක් තියෙනවා. මේකේ කියලා තියෙනවා කිසිදු දෛනික ගාස්තුවක් අය නොකරේ. නමුත් ඔබ ලබා ගන්නා පාඩම අනුව ඔබ කැමති නම් පමණක් රුපියල් 5ක් බදු මුදලක් හෝ ඊට වඩා වැඩි මුදලක් ඔබගෙන් අය කරනු ලැබේ කියලා. ඒ කියන්නේ උපරිම වශයෙන් පාඩමකට ඔයගෙන් රුපියල් 5ක් 10ක් වගේ ගන්නේ දවස ගානේ සල්ලි කැපෙන app එකක් නෙමෙයි මේක. මේ විදිහට mobile phone එකෙන් ඔයාලට පුළුවන්කමක් තියෙනවා පාඩමකට apply කරලා subscribe කරලා ඉවරලා ඒ පාඩම බලන්න. ඉතින් මෙතනින් ඔව් කියලා click කරලා ගිහලා ඔයාගේ phone number එක දීලා ඒ ක්‍රමයට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට mobile phone එකකින් මේ වැඩේ කරන්න බෑ. මම මේකේ බැංකුවට සල්ලි දාලා කරන්න ක්‍රමයක් නැද්ද කියලා අහුවොත් ඒකටත් ක්‍රමයක් තියෙනවා. මේ වැඩි විස්තර සඳහා කියන එක click කරලා subscribe කියන එකටම යන්න. මෙතන phone එකක් නැත කියන එක click කරාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ලොකු විස්තරයක්. ඉතින් ඒ විස්තරය බොහොම පැහැදිලිව බැලුවොත් ඔයාලට තේරෙනවා පාඨමාලාව active කරගන්න ඔයා ගෙවන්න ඕනි සම්පූර්ණ පාඨමාලාවටම රුපියල් 200ක් විතරයි. රුපියල් 200ක් විතරක් කියලා ඔයාට මේ පාඨමාලාව ඇක්ටිවේට් කරගන්න පුළුවන්. මේක ඇක්ටිවේට් කරගත්තාම රුපියල් 200ට ඔයාට සති දෙකක කාලයක් සඳහා මේ පාඨමාලාව ඉගෙන ගන්න හම්බ වෙනවා. ඉතින් මේ සති දෙක ඇතුලේ කම්ප්ලීට් කරොත් එම පාඨමාලාව ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ. ආයෙත් සල්ලි ගෙවන්න ඕනේ නැහැ. ඔයාට හිතුනොත් එම නෑ මට මේක තව මාසයක් විතර ඕන වෙනවා ස්ටඩි කරන්න කියලා. අන්න එතෙන්දි තමයි ඔයා දෙවෙනි වතාවට රුපියල් 200ක් දාන්න ඕනේ. ඔයා එක සැරයක් රුපියල් 200ක් දැම්මට පස්සේ ඔයාට මේ පාඨමාලාව සති දෙකක කාලයකට ඇක්ටිවේට් වෙනවා. ඉතින් මම හිතන්නේ අන්නේ ක්‍රම දෙකෙන් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බැංකුවක් ළඟ තියෙන කෙනෙක්ට මෙතන accounts කීපයක්ම තියෙනවානේ. අන්න accounts කීපයක් තියෙද්දි ඒ කැමති account එකකට සල්ලි දාලා සති දෙකකට රුපියල් 200ක් විතරක් දාලා ඇක්ටිවේට් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මම අර කලින් කියපු network වලින් dialog hutch Airtel කියන network වලින් SIM එකක් තියෙනවා නම් ඔයාලට බොහොම ලේසියෙන් අදාළ පාඩමට විතරක් සල්ලි ගෙවලා ඒ පාඩම බලලා ඉවර වෙලා ඒක සෙට් වෙනවා නම් ඊළඟ පාඩම බලාගෙන එහෙම යන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මම දැන් හදන්නේ බැංක් එකට සල්ලි දාලා මට මේ course එක එක සැරේම ඇක්ටිවේට් කරගන්න. මොකද ඕගොල්ලන්ට පෙන්වන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ බැංක් එකට සල්ලි දාන්න ඕනි කියලා එකක් නැහැ. කැමති නම් බැංක් එකට සල්ලි දාන්න පුළුවන්. කැමති නම් මොබයිල් ෆෝන් එකෙන් ගෙවලා මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න මම දැන් presentation skills පාඨමාලාවට සම්පූර්ණයෙන්ම රුපියල් 200ක් මුදල් බැංක් එකට ඩිපොසිට් කරලා දැන් මේකට රෙජිස්ටර් වෙලා ඉන්නේ. ඉතින් දැන් මම presentation skill වල වැඩි විස්තර සඳහා කියන section එකට ගියාම මට පෙන්නන්නේ subscribe කරන්න කියලා නෙමෙයි. මට මෙතන පෙන්නන්නේ join classes කියලා. ඉතින් මේ join classes කියන එක click කරාට පස්සේ මේක තියෙන classes set එකට මාව අරගෙන යනවා. රුපියල් 200ක් බැංක් එකට දාපු ඉඳන් මේ ඔක්කොම මට එක සැරේ unlock වෙලා තියෙනවා කියලා මේ වම් පැත්තෙන් තියෙන ඉබ්බ ඇරිලා වගේ මාක් එකක් තියෙන. එකෙන් කියන්නේ unlock වෙලා කියලා. ඉතින් මට මේ හැම පාඨමාලාවක්ම හැම පාඩමක්ම මේ වෙද්දි අධ්‍යයනය කරන්න පුළුවන්කමක් තියෙනවා සති දෙකක කාලයක් ඇතුලේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ තියෙන පාඩම් වල පළවෙනි එකේදී කියලා දෙනවා presentation එකට ඔයා ලෑස්ති වෙන්න ඕනි කොහොමද කියලා. ඊළඟ එකේදී අන්තර්ගතය හදන්න ඕනි, සැලකිලිමත් වෙන්න ඕනි කරුණු. අන්තර්ගතය හදද්දී කියන්නේ presentation එක හදද්දී ඔයා සැලකිලිමත් වෙන්න ඕනි කරුණු. ඊට පස්සේ ආරම්භය සහ අවසානය, හඬ පාලනය වගේ දේවල් ඊළඟ පාඩමේදී කතා කරනවා. ඊට පස්සේ ඔයා time manage කරගන්නේ කොහොමද? ඊට පස්සේ තවත් මේ විශේෂ ක්‍රමයන් වගේ දේවල් මේක කියලා දීලා තියෙනවා. ඊට පස්සේ ඩිස්කෂන් එකේදී ඔයාලට විස්තර කරනවා. ඔයාගේ ප්‍රසන්ටේෂන් එක ඉවර වෙලා ඔයා කළා හරි මම යනවා කියලා එනවා නෙමෙයිනේ. පැනල් එකක් ඔයා කැම්පස් එක ඇතුලේ කරනවා නම් පැනල් එකක් ඔයා ඉවැලුවේට් කරනවා.
ඉතින් ඔයාගෙන් ප්‍රශ්න අහන්න පුළුවන් මොන වගේ ප්‍රශ්නද අහන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයා ජොබ් එකක් කරද්දී ක්ලයන්ට් කෙනෙක්ට මේක ප්‍රසන්ට් කරනවා නම් එයා ඔයාගෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මැනේජ්මන්ට් එකේ ඉන්න සීනියර් මැනේජ්මන්ට් එකට මේක විස්තර කරනවා නම් ඒගොල්ලෝ අහන්න ඉඩ තියෙන ප්‍රශ්න මොනවද? ඒවට අපි කොහොමද උත්තර දෙන්න ඕනේ කියලා මේ ඩිස්කෂන් එකේදී ඔයාට කියලා දෙනවා. ඒ විතරක් නෙමෙයි මේ වගේ ප්‍රසන්ටේෂන් එකක් අපි කරන්නේ ඉංග්‍රීසි වලින්. ඉතින් එතෙන්දී අපි ඉංග්‍රීසි කොහොමද පාවිච්චි කරන්නේ ඉංග්‍රීසියි අපිට වැදගත් වෙන්නේ කියලාත් මේ පාඩම ඇතුළේදීම කතා කරනවා. හැබැයි දැන් අපි ඉන්නේ කොරෝනා කාලෙකනේ. ඉතින් මේ වගේ සංචරණ සීමා තියෙන කාලෙක අපි මේ වෙලාවට කරන්නේ ඔන්ලයින් ප්‍රසන්ටේෂන්. ඉතින් විශ්වවිද්‍යාලයේදී මටත් ඔන්ලයින් ප්‍රසන්ටේෂන් කරන්න හම්බ වෙලා තියෙනවා මේ කොරෝනා දවස් ඉඳලා. ඉතින් අන්න එතකොට මේ ඔන්ලයින් ප්‍රසන්ටේෂන් එකක් කරද්දී ඔයා ගෙදර ඉඳගෙන කරන්නේ. ඉතින් එතෙන්දී ඔය ආලෝකය අසුරවන්න ඕනි කොහොමද? ඊට පස්සේ ඔයා කැමරාව තියාගන්න ඕනි කොහෙන්ද? ඔයාගේ වොයිස් මයික් එක හදාගන්න ඕනි කොහොමද වගේ අන්නේ විශේෂ දේවලුත් මේ ඔන්ලයින් ප්‍රසන්ටේෂන් කියන පාඩම් මාලාව ඇතුලේ කතා කරනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ හැම පාඩමකටම ගන්න ඔයා මොබයිල් ෆෝන් එකෙන් සබ්ස්ක්‍රයිබ් කරනවා රුපියල් 9ක් රුපියල් 35ක් 65ක් 25ක් 25ක් වගේ බොහොම පුංචි මුදලක්. ඒ විතරක් නෙමෙයි ඔයා බැංක් එකට එක සැරේ ඩිපොසිට් කළත් හිතා ගන්නවත් බැරි තරම් සාධාරණ මුදලක් විදියට රුපියල් 200යි ඔයාගෙන් අය කරන්නේ සම්පූර්ණ කෝස් එකටම. ඉතින් මේ වගේ කෝස් එකක් බොහොම වටිනවා. මේ වෙද්දී ඔයා මොන තරහටම හිටියත් O level A level ඉවර කරලා ගෙදර ඉන්නවා වෙන්න පුළුවන්. කැම්පස් යන ගමන් කැම්පස් දෙමෙද්දී වහලා හින්දා ගෙදරට වෙලා ඉන්නවා වෙන්න පුළුවන්. ජොබ් එකක් කරන ගමන් ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ ඕනිම කෙනෙකුට මේක වටිනවා. මොකද කිසිම ප්‍රශ්නයක් නැහැ. ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තා. අදාළ කෝස් එකට සබ්ස්ක්‍රයිබ් කළා. බස් එක වැඩට යන ගමන් උනත් හෑන්ඩ් ෆ්‍රී එක ගහගෙන මේක ඔයාලට ඉගෙන ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒකින්ද බොහොම වටිනාකමක් තියෙනවා කියලා මට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ ප්‍රසන්ටේෂන් ස්කිල් කෝස් එක ගැන මම ගොඩක් වැඩිදුර කතා කළා. මොකද අද කාලේ ගොඩක් වටින දෙයක් කියන ප්‍රසන්ටේෂන් ස්කිල්. ඒ විතරක් නෙමෙයි මේක ඇතුලේ තවත් කෝසස් තියෙනවා. උදාහරණයක් විදිහට බේසික් ඉංග්‍රීසි within 40 days කියලා පාඨමාලාවක් තියෙනවා. ඉතින් ඒකෙත් වැඩි විස්තර සඳහා කියලා ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පාඨමාලාවේ මොනවද තියෙන විස්තර කියලා. ඔයාලට පුළුවන්කමක් තියෙනවා මේකේ වැඩි විස්තර වලට මෙන්න මේ subscribe කියන එකට ගිහලා අර විදියට මොබයිල් ෆෝන් එකෙන් ඔයාලට මේ අදාළ පාඨමාලාව රුපියල් 5ක් හෝ ඊට වඩා වැඩි මුදලක් ගෙවලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් නැත කියන එකට ගිහලා මේ සම්පූර්ණ පාඨමාලාවටම basic English within 40 days කියන පාඨමාලාවටම රුපියල් 300ක් තමයි වැය වෙන්නේ. රුපියල් 300ක් බැංක් එකට ඩිපොසිට් කළාට පස්සේ මාස දෙකක කාලයක් සඳහා මේ පාඨමාලාව ඇක්ටිව් කරලා දෙනවා. ඉතින් මාස දෙකක් කියලා කියන්නේ දවස් 60ක්නේ. ඉතින් 40 days පාඨමාලාව දවස් 60කට ඇක්ටිව් කරලා දෙනවා. ඉතින් එතකොට ඔයාලට මේ දවස් 60 ඇතුලේ රුපියල් 300ක් විතරක් ගෙවලා මැනේජ් කරලා මේ පාඨමාලාව ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි තවත් පාඨමාලා තියෙනවා. O level මේ සැරේ කරන ළමයින්ට paper discussion course එකක් තියෙනවා. ඊට පස්සේ seminars තියෙනවා. general english කරන අයට අදාළ courses තියෙනවා. ඉතින් මේ හැම දෙයකටම ඔයාලට මේ app එක download කරගත්තට පස්සේ සම්බන්ධ වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාලට මේ සම්බන්ධයෙන් වැඩිදුර විස්තර මොනවා හරි ගන්න ඕන නම් මෙන්න මේ උඩ තියෙන මෙන්න මේ section එකට ගිහලා මේකෙන් about us කියලා ගිහලා about golden talks english academy කියන section එකට ගියා නම් ඒකේ තියෙනවා contact details වල contact කරගන්න ඕනේ numbers. ඉතින් එතෙන්දී ඔයාලට Gmail email හරහා සම්බන්ධ කරගන්න පුළුවන්කමක් තියෙනවා. එහෙම නැත්නම් WhatsApp එකෙන් වගේ සම්බන්ධ කරලා ඔයාලට අවශ්‍ය වැඩිදුර තොරතුරු ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? අද වීඩියෝ එකේදී මම කතා කළේ ඔයා මොන තරාතිරමක කෙනෙක් වුණත් ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න එක වැදගත්. ඉංග්‍රීසි වල presentation skills ඉගෙන ගන්න එක වැදගත්. ඉතින් මේ හැමදේම දැන් ඔයාට ඔයාගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් කරන්න පුළුවන් කියන එක සම්බන්ධයෙන්. ඉතින් ඔයා සමහර විට මේ app එක ගැන මීට කලින් දැනගෙන ඉන්න නැතුව ඇති. එහෙම නැත්නම් ඔයා සමහර විට මේ app එක මේ වෙද්දි දැනගෙන මේක download කරලා ඔයා සමහර විට මේ වෙද්දි මේක ඉංග්‍රීසි ඉගෙන ගන්නව වෙන්නත් පුළුවන්. ඉතින් එහෙම වුණොත් ඔයාගේ experience එකත් පල්ලෙහා comment section එකෙන් අපිත් එක්ක share කරගන්න. ඒක මේ app එක ගැන වීඩියෝ එක බලපු කෙනෙක්ට ගොඩක් වටිනාකමක් එක් කරන්න වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. ඊළඟ වීඩියෝ එක මේ විදිහටම අරගෙන එනකන් තාමත් channel එක subscribe කරමු නැති කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඒ button එක click කරලා මගේ channel එක subscribe කරන්න. ඒ විතරක් නෙමෙයි ඊට පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි මම ඊළඟට වීඩියෝ එක upload කරපු ගමන්ම ඔයාට notification එකක් හම්බෙන්නේ. ඉතින් එහෙනම් ගිහලා යන්න.